අයිබෝන් අපි අද කතා කරන්නේ මේ ටිකේ මොනවද කරන්න කියන එක. මේ ටිකේ මොනවද කරන්නේ? මේ දවස්වල මොනවද කරන්නේ? මේ සතියේ මොනවද කරන්නේ? අද මොනවද කරන්නේ? ඔන්න ඔය වගේ දේවල් කියන හැටි තමයි මේකෙන් අපි කතා කරන්නේ. කලින් වීඩියෝ එකේදී අපි කතා කරේ මෙන්න මේ මොහොත කරමින් ඉන්න ගමන් මම දැන් මේ මොකද්ද කර කර ඉන්නේ කියන එක. දැන් අපි දෙවෙනි එකේ අද කතා කරන්නේ මේ සාමාන්‍යයෙන් මෙහෙමයි. මේ ටිකේ මොනවද කරන්නේ? ඔය වගේ දෙයක් අහනකොට ඉතින් සරලව කියන්න පුළුවන්. අපි බලමු ඉතින් කොහොමද කරන්නේ කියලා. ඉතින් ඒ වගේ ටයිම්ස් මොනවද කියලා බලමු. උදාහරණයක් කියලා දැන් today අද හරි අද මොකද කරන්නේ this week මේ සතිය මොකද කරන්නේ this month මේ මාසෙ මොකද කරන්නේ these days මේ දවස්වල මොකද කරන්නේ ඔන්න ඔය වගේ දේවල් කියන හැටි තමයි අපිට බලන්න පුළුවන්. ඉතින් මේ this year එහෙම කියන්නත් පුළුවන්. මේ අවුරුද්ද මොකද කරන්නේ ඒකත් මේ ක්‍රමයට කියන්න පුළුවන්. හරිද? ඉතින් අපි මේක බලමු බොහොම පොඩි වෙලාවකින් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකකට ලයික් එකක් දාන්න. ඊළඟට ඔයගොල්ලෝ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයගොල්ලෝ ඉගෙන ගත්ත දෙයක් තියෙනම් මොකක් හරි ඔබගේ අදහස ඉතින් කමෙන්ට් එකකට ලියන්න. ඒකත් මට උදව්වක් වෙනවා. ඉතින් අනිත් බලන අයට උනත් රෙකමන්ඩ් වෙනවා. ඔයගොල්ලෝ ඔයගොල්ලෝ ඉගෙනගෙන මොකද්ද ඔයගොල්ලෝ ඉගෙන ගත්තේ කියලා සහ ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණාද කියන එක සහ ඉම්ප්‍රූව් වෙන්න ඕන දෙයක් තියෙනවා නම් ඒකත් ඔයගොල්ලෝ ලියලා තියන්න. ඉතින් ඒක මටත් හොඳයි බලන ඊළඟ අනිත් අයටත් හොඳයි. තව කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ඒක හොඳ දෙයක් වෙනවා. අපි හැමෝම හොඳට ඉගෙන ගත්තොත් තමයි ඇත්තටම අපිට හැමෝටම හොඳ තත්ත්වයක් උදා වෙන්නේ. හරි. හරි. එහෙනම් අපි බලමු කොහොමද කරන්න කියලා. right දැන් මේ බලන්න උදාහරණයක් ඇරෙන්න I am working today දැන් මම අද වැඩ කියන එක මේකත් අර කලින් එකෙම තමයි I am is ආයන ing form එකෙන් ක්‍රියාපද එනවා හරිද I නම් ඉතින් am නෙන්නේ I am oh she is he is she is he is um, my son is ඔහොම තමයි ඒක වචනේ හරිද දැන් මේ we අපි නම් බහුවචනය විතර we are We are working on a new project this month. We are working on a new project. අපි අලුත් project එකක වැඩ කරනවා මේ මාසේ කියන එක. හරිද? My brother is building a house. මගේ brother සහෝදරයා ගයක් හදනවා කියන එක. ඒකත් මේ ටික කාලයක් ඇතුළත සිද්ධ වෙන දෙයක් නේ. ඒකත් යම් කිසි time period එකක් ඇතුළේ සිද්ධ වෙන දෙයක් කාල පරිච්ඡේදයක් ඇතුළේ වර්තමානයේත් ඇතුළත්. ඒ කියන්නේ වැඩේ කොතනින් හරි පටන් ගන්නවා. යම් කිසිසරක ඩිවර් කරනවා එතනින් ඉවරයි. අන්න ඒ වගේ වැඩ තමයි මේකෙන් මේ පැටර්න් එකෙන් අපි කතා කරන්නේ. දැන් one is getting ready for his wedding. one ready වෙනවලු. get ready කියන්නේ last වෙනවාද? ඉතින් get කියන ing දාපුවම getting ready for his wedding. මෙයා last වෙනවා මෙයාගේ wedding එකට කියලා. හරි. එතකොට Sri Lankan team is playing Asia Cup these days. මේ දවස්වල ඒෂියා කප් එක ප්ලේ කරනවා. So we are watching the matches. අපි මැච් බලනවා. ශ්‍රී ලංකා team is playing. ශ්‍රී ලංකා team එක ප්ලේ කරනවා. මේ හරියට මේ මොහොතේ ප්ලේ කරගෙන නෑ වෙන්න පුළුවන්. නමුත් මේ ටිකේ ප්ලේ කරනවානේ. ඒෂියා කප් එක. ඉතින් එතකොට යම් කිසි මොහොතක ඒෂියා කප් එක පටන් ගත්තා. ඉවරනකම් ප්ලේ කරනවා. එතනින් ඉවරයි ඒ කතාව. ඉතින් මේ වගේ දේවල් තමයි මේකෙන් කියන්නේ. මේ ටිකේ සිද්ධ වෙන දේවල් සරල වශයෙන් එහෙම හිතන්නත් පුළුවන්. ශ්‍රී ලංකාවේ team is playing Asia Cup these days. So we are watching the matches. අපි මැච් බලනවා. ඉතින් අපි මැච් බලනවා. ඒකත් මේ දවස්වල සිද්ධ වෙන දෙන්නේ. My mother isn't cooking today. අම්මා අද උයන්නේ කියන එක. She is ill. එයාට අසනීපයි. ඒතකොට අද උයන්නේ. සාමාන්‍යයෙන් කොහොමද වෙන්නේ? අද නැති එකක් තමයි මේකෙන් කියන්නේ. හරිද? ඔයාලා දන්නවනේ මේ වාක්‍ය නෙගටිව් කරද්දි is කියන එකට not දාන්න පුළුවන්. am කියන එකට not දාන්න පුළුවන්. කියන එකටත් not දාන්න පුළුවන්. ඒකෙන් අදහසෙන් කරන්නේ නැහැ කියන අදහස. අදහස ඍණ වෙනවා. නෙගටිව් වෙනවා. හරිද? This week Mr. Silva is working in the stores. දැන් මේ සතියේ Mr. Silva වැඩ කරන්නේ stores වල. stores වල වැඩ කරන්නේ. එයා සාමාන්‍යයෙන් වැඩ කරන වෙන තැනක වෙන්න පුළුවන්. හරි. දැන් මේ සතියේ stores වල වැඩ කරනවා කියන එක. I'm teaching present continuous tense these days. දැන් මම උගන්වනවා present continuous tense එක මේ දවස්වල. හරි. teach කියන උගන්වනවානේ. ඒතර ing එකක් එන්න ඕනේ. these days කියන්නේ මේ දවස්වල. You are working very well now. You are working very well now. ඔයා දැන් හොඳට වැඩ කරනවා කියන එක. හරි. ඔයා දැන් හොඳට වැඩ කරනවා. My son is making kites these days. මගේ පුතා සරුංගල් හදනවා. make කියන්නේ හදනවා, kites කියන්නේ සරුංගල්. These days කියන්නේ මේ ටික. ඒතර my son පුතා මේ ටිකේ සරුංගල් හදනවා කියන එක ඒකෙන් අදහස් වෙනවා. My wife is following a cake course. මගේ wife follow කරනවා cake course එක. හරිද? ඒකත් මේ ටිකේ සිද්ධ වෙන දෙයක්. හරි.
she is doing it so happily. එයා ඒක කරන්නේ බොහොම සතුටින් කියන එක. do කියන්නේ කරනවා. හරි. happily කියන්නේ සතුටින් කියන එක. happy කියන්නේ සතුටුයි. happily කියන්නේ සතුටෙන් කියන එක. so my car is broken. මගේ කාර් එක කැඩිලා. හරි. so I am using my brother's bike these days. මේ දවස්වල මම මගේ brotherගේ සහෝදරයාගේ බයික් එක පාවිච්චි කරනවා. use කියන්නේ පාවිච්චි කරනවා. හරි. these days කියන්නේ මේ ටික. මේ දවස්. හරි. අපි තව මේ ටිකක් බලමු. ඉතින් මේ Miss Nisha is having a vacation. Miss Nisha is having a vacation කියලා කියන්නේ Miss Nisha නිවාඩුවක් ගන්නවා. හරි. එයා නිවාඩුවක ඉන්නේ මේ ටිකේ. So I am working at her desk this week. මේ සතියේ මම එයාගේ desk එකේ වැඩ කරනවා කියන්නේ. එයාගේ වැඩ කරන්නේ මම එයා වෙනුවට වැඩ කරන්නේ මම කියන්නේ. මේ ටිකේ මේ සතියේ. It is raining these days all over the country. හරි. It is raining these days all over the country. මේ රට පුරාම මේ දවස්වල වහිනවා. But it is not raining here at the moment. නමුත් මෙතන වහින්නේ මේ වෙලාවේ වහින්නේ. හරි. ඒකයි කියන්නේ. At the moment කියන්නේ මේ මොහොතේ. This machine is broken. මේ machine එක කැඩිලා. හරි. So we are not using it these days. අපි මේක use කරන්නේ නැහැ මේ දවස්වල. use කියන්නේ පාවිච්චි කරනවනේ. අපි මේ ටිකේ ඒක පාවිච්චි කරන්නේ නැහැ කියන එක. The technicians are repairing it. Technicians ලා ඒක repair කරනවා. හරි. ඒගොල්ලෝ ඒක හදමින් ඉන්නවා. මේ ටිකේ සිද්ධ වෙන ටික තමයි අපි මේ විදිහට කිව්වේ. හරි. ඉතින් මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා. ඉතින් සරලම දේවල් ටිකක් තියෙන්නේ. මේ ටිකේ මොනවද කරන්න කියලා. ඉතින් මම මේකෙන් තව උදාහරණ ටිකක් description box එකට දානවා. ඒවත් කියව ගන්න. සහ ඔයගොල්ලෝ වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න, subscribe කරන්න. අනිත් අයට බලා ගන්න පුළුවන් වෙන්නේ share කරන්න. bell icon එක click කරලා තියන්න. ඉතින් ඒකත් support එකක් වෙනවා. ඉතින් thank you for watching this video and see you soon.